Hello guys, ඔන්න ඔයාලා සාදරයෙන් පිළිගන්නවා Haddock Admin YouTube channel එකෙන් එන අලුත්ම අලුත් වීඩියෝ එකට. හරි ඉතින් guys, ඔන්න අද අපි කතා කරන්න යන්නේ ගෝල්ඩ් ක්‍රිමිනල් එන දවසක් කන්ෆර්ම් වෙලා තියෙනවා. අපි දැන් ඒක තමයි බලන්න යන්නේ. හරි guys, ඔයාලට ලංකා අඩු මුදලට ටොප් කරගන්න ඕන නම් ඔන්න මං වීඩියෝ එකෙන් දාන්නම් මගේ ඩයමන්ඩ් ස්ටෝර් තම්නේල් එක. මේ කැමති කට්ටිය ටොප් අප් කරගන්න ඕන මැසේජ් එකක් දාන්න. ඊට අමතරව ඇකවුන්ට් එකක් ඔයාලට සේල් කරගන්න ඕන නම්, නැත්නම් ඇකවුන්ට් එකක් බයි කරගන්න ඕන නම්, නැත්නම් ඔයා ගාව තියෙන ඇකවුන්ට් එක එක්ස්චේන්ජ් කරගන්න ඕන නම් මට අනිවාර්යයෙන්ම මැසේජ් එකක් දාන්න. හරි ගයිස්, ඔන්න එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ, ඔන්න ඔයාලට බලාගත්ත හැකි මෙන්න මේ විදිහ රින්ග් ඉවෙන්ට් එකකට තමයි ක්‍රිමිනල් සෙට් එක එන්න තියෙන්නේ. හරි ඉතින් ඔන්න නියොන් ක්‍රිමිනල් එකයි ගෝල්ඩන් ක්‍රිමිනල් එකයි අනිවාර්යයෙන්ම එනවා කියලා අපිට කන්ෆර්ම් වෙලා තියෙනවා. පරණ ක්‍රිමිනල් සෙට් එකක් තියෙනවා කියලා තියෙනවා. ඒක නම් හරියට කන්ෆර්ම් කරන්න බෑ. මොකද අපේ සර්වර් එකට දන්නවනේ. ඒක හින්දා සියුණාට 200ක් ෂුවර් නියොන් ක්‍රිමිනල් එකයි මේ ගෝල්ඩන් ක්‍රිමිනල් එකයි අනිවාර්යයෙන්ම එනවා. හරිද? ඒක හින්දා කට්ටිය මෙම්බර්ෂිප් ගහලා මේ ටොප් අප් කරගෙන ඩයමන්ඩ් ලෑස්ති කරලා තියාගන්න. මෙන්න මේ විදිහට ගෝල්ඩන් ක්‍රිමිනල් එක බලා ගන්න පුළුවන් වෙන නියොන් ක්‍රිමිනල් එකක් තියෙනවා. මේ ඉවෙන්ට් එක එනවා කියලා තියෙන්නේ මේ මාසේ 25. ඒ කියන්නේ ජූනි 25 වෙනිදා තමයි. හරි ඉතින් යාළුවනේ අදට ඔච්චරයි. සබ්ස්ක්‍රයිබ් කරුව නැති අය සබ්ස්ක්‍රයිබ් කරන්න, ටොප් අප් කරගන්න ඕනේ මට මැසේජ් එකක් දාන්න. හරි නම් යාළුවනේ පරිස්සම් වෙන්න. Good bye.